ඉතින් මොකක්වත් ක්‍රමයක් තියෙනවද හරිම ලේසියෙන් විනෝද ජනක විදිහට අපිට ඉංග්‍රීසි ඉගෙන ගන්න. ඉතින් හුඟක් අයට ඉංග්‍රීසි එපා වෙලා තියෙන්නේ මේකේ තියෙන මේ වචන මාලා මේක පාඩම් කරන්න, කටපාඩම් කරන්න, ඩික්ටේෂන් පාඩම් කරන්න මේ වගේ දේවල් හන්දසා මේක අමාරු වෙලා තියෙනවා. ඒත් ඇත්තටම ඉංග්‍රීසි ඉගෙන ගන්න ලේසි ක්‍රම ටිකක් තියෙනවා. ඉතින් මම අද ඔයාලට කියන්නම් ඉංග්‍රීසි ඉගෙන ගන්න ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් විනෝදාත්මක ෆන් ක්‍රම කීපයක් ගැන. ඉතින් ඔයා එකක් තේරුම් ගන්න. දැන් පොඩි ළමෙක් සාමාන්‍යයෙන් ඉගෙන ගන්නේ කොහොමද? ඔයාට නංගිලා මල්ලිලා ඉන්නව නම් ඔයා දැකලා ඇති. ඉතින් පොඩිම කෙනෙක් මොන්ටිසෝරිවත් යන්නේ නැති පොඩිම දරුවෙක් පොඩිම බබෙක් කොහොමද ඉගෙන ගන්නේ? එයා හැමතිස්සෙම වටපිටාවේ දේවල් ගැන අවධානයෙන් ඉන්නේ. එයා හැමතිස්සෙම අහගෙන ඉන්නේ මොකද්ද කතා කරන්නේ, කවුද මොනවද කතා කරන්නේ කියලා කට අරගෙන අහගෙන ඉන්නවා. ඉතින් ඊට පස්සේ ඔන්න එයා අර අනිත් එක්කෙනා කියපු දේ කියන්න හදනවා. ඉතින් අන්න එහෙම තමයි එයා ඉගෙන ගන්න. එයා මොකද කරන්නේ? අහගෙන ඉන්නවා. ඉතින් අපිට පුළුවන් නම් මේ ඉංග්‍රීසි අහගෙන ඉඳලා ඉගෙන ගන්න. ඒක හුඟක් වටිනවා. ඉතින් මම මේ කියලා දෙන ක්‍රමවල හුඟක් කෝ එකේ තියෙන්නේ අනිවාර්යයෙන්ම ඔයා ඉංග්‍රීසි අහගෙන ඉන්න ඕන. මේ අහගෙන හිටියොත් සවන් දීම කියන්නේ වැදගත් එකක්. සවන් දීම සහ ඒ සවන් දීම අනුකරණය කරලා කතා කිරීම. ඉතින් අන්නේ දෙක ඔයාලට කරන්න පුළුවන් නම් ඔයාලට ඉංග්‍රීසි සාර්ථකයි. ඔයා සිංහල භාෂාව කතා කරලා තියෙන්නේ මුලින්ම අහගෙන ඉඳලා ඊට පස්සේ ඔයාගේ තාත්තා ඔයාට මොකක් හරි වචනයක් කිව්වට පස්සේ ඔයා ඒක ආපහු පොඩි කාලේ එහෙම කියන්න හදන්නේ. ඉතින් අන්න එහෙම තමයි ඔයා සිංහල ඉගෙන ගත්තේ. අපි ඉංග්‍රීසි ඉගෙන ගන්නකොටත් අන්නේ දේ හොඳට හිතට ගන්න ඕන. ඉතින් ඉංග්‍රීසි ඉගෙන ගන්න ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් විනෝදාත්මක ක්‍රමයක් තමයි TV series ෆිල්ම් බලන එක. ඉතින් ඉංග්‍රීසි TV series ෆිල්ම්ස් බලන්න ඔයාලට පුළුවන් නම් ඔයාලට ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන්. දැන් සාමාන්‍ය ඉංග්‍රීසි භාෂාව තුළ තියෙන ස්ලෑන්ග්ස්, ඉඩියම්, එක්ස්ප්‍රෙෂන්ස් කියලා දේවල්. ඉතින් මේ දේවල් සාමාන්‍යයෙන් ඔයාලට පොත්වල ඉගෙන ගන්න අමාරුයි. මොකද මේවා කාලෙන් කාලට වෙනස් වෙනවා. සමහර ඒවාට යනවා, සමහර භාවිතා කරපේ උඩට එනවා. ඉතින් එදා කාලේ ඒ අදාළ රටේ මිනිස්සු සාමාන්‍ය මේ භාවිතා කරන ඒවා රටෙන් රටට වෙනස් වෙනවා. එක රටක භාවිතා කරන වචන මාලාව, ශබ්ද මාලාව වෙන රටක භාවිතා නොකරන්න පුළුවන්. ඒ රටේ මිනිස්සු හොඳයි කියලා හිතන වචන අනිත් රටේ මිනිස්සු හොඳ නෑ නරක වචන කියලා හිතන්න පුළුවන්. ඉතින් මේ වගේ දේවල් අපිට ඉගෙන ගන්න පුළුවන් මේ TV series බලලා. ඉතින් මුලින්ම ඔයා කරන්න ඕන උපසිරසි නැතුව සබ්ටයිටල් නැතුව මේක බලන්න. ඒකෙන් ඔයාට මොකක්ද සිද්ධ වෙන්නේ? ඔයාට පුළුවන් ඔයාගේ සවන් දීමේ හැකියාව වැඩි වෙනවා. එක TV series එකක් තෝරගන්න. එකක්. ඔයා එක දිගට එකක් බලලා දෙකක් බලලා තුනක් එහෙම බලන්න එපා. එකක් තෝරගන්න. ඒක නිතර නිතර බලන්න. ඔයාට පුළුවන් සාමාන්‍යයෙන් අර තියෙනවනේ සිට්කොම් කියලා එකක්. මේ සිට්කොම් කියන ඒවා සාමාන්‍යයෙන් උපරිම විනාඩි 20ක වගේ කෙටි එපිසෝඩ් තියෙන්නේ. ඉතින් මේක දිගට යනවා මේ කතන්දරේ. හැමදාම තියෙන එකම වගේ සිද්ධි ටිකක්. විනෝදයි. ඉතින් ඔයාලට මේකත් තෝරගෙන බලන්න පුළුවන්. ඔයාලට පුළුවන් Friends, Big Bang Theory අන්න ඒ වගේ ඔයා පොඩක් හොයලා බලන්න. මේ වගේ එකක් තෝරගෙන ඒක විතරක් බලන්න. මේක නැවත බලන්න. ඔයා කැම කර ගාම මේක දාගෙන පොඩක් බලන්න. ඔයාලට ඕන එතකොට ඕනම පොඩක් hina වෙන්න පුළුවන්. ඔයාගේ මනස පොඩ්ඩක් රිලැක්ස් කරගන්න පුළුවන්. ඒ වගේම ඉංග්‍රීසි ඉගෙන ගන්න පුළුවන්. අන්න ඒක කරන්න. එකක් තෝරගෙන එක TV series එකක් තෝරගෙන ඒක හපලා හොඳට චූ කරලා එළියට දාන්න. එතකොට ඔයාට පුළුවන් හොඳට ඉංග්‍රීසි ඉගෙන ගන්න. ඔයා අද පළවෙනි එක බැලුවා. සතියකට පස්සේ ආව ඒකම බලන්න. එතකොට ඔයාට නැවත අර පළවෙනි වචන ඔය මේ වෙලාව ඔයාට වචන තේරුම් ගන්න පුළුවන් වෙනවා. ඔයාට ඒ වචන ඇහෙන්න පටන් ගන්නවා. අන්න ඒක දැන් වැදගත්. ඊට පස්සේ ඔයාට පුළුවන් ඕනනම් දැන් හිතන්නකෝ ඔයා එක කතාව පස්සරය බැලුවා කියලා ඔන්න 6 වෙනි සැරේ විතර ඔයාට පුළුවන් සබ්ටයිටල් එකක් ඩවුන්ලෝඩ් කරලා මොකද්ද මේකෙන් කියන එක කියලා තේරුම් ගන්න. සාමාන්‍ය හුඟක් අය චිත්‍රපටි බලන්නේ සිංහල උපසිරසි දාගෙනනේ. ඒක නම් එච්චර සාර්ථක ක්‍රමයක් නෙමෙයි. ඒක දාන්න එපා. ඔයාට ඕන ඉංග්‍රීසි උපසිරසි දාගෙන බලන්න. ඒකත් වටිනවා. ඉතින් එහෙම කරොත් එහෙම ඔයාට ඉංග්‍රීසි ඉගෙන ගන්න එක අමාරු නෑ. එතන මාත් ඉංග්‍රීසි ඉගෙන ගන්න පාවිච්චි කරේ මේ ක්‍රමය තමයි. දැන් සමහරලාට මට සමහර ව්‍යාකරණ දැනුම නැති වුණාට මට සාමාන්‍යයෙන් තේරෙනවා මේක මේ විදිහට කිව්වොත් වැරදි නේද? මේක කියන්නේ මේ විදිහට. එහෙම අන්නේ මතකේ තියෙන්නේ කතාවල් බලලා ඒ රටාවන් ඔලුවට ගිහිල්ලා තියෙන්නේ. ඒ රටාවන් තමයි අපිට කියලා දෙන්නේ මේ විදිහට කිව්වොත් මේක වැරදි. මෙන්න මේක මේ විදිහට කියන්න. එතකොට තමයි මේක හරි කියන්නේ. ඔයා අදාළ ජවනිකාවත් එක්ක ඒ වචන සම්බන්ධ වෙලා තියෙන්නේ. එතකොට එක වචනයක් ගත්තොත් එහෙම ඒ කතාවල ඒ තිවිච්ච විනෝදාත්මක තැන් මන ඔක්කොම මතකයට ඇවිල්ලා අර වචනේත් ඔලුවට එනවා. ඒක කියවන්න ඕන ඇටිත් ඔලුවට එනවා.
සිට්කොම් වගේ එකක් බලන එකේ වැදගත්කම තමයි ඒක. ඉතින් එක කතාවක් තෝරගෙන ඒක දිගටම බලන්න. ඔයාට TV series ෆිල්ම් බලන්න වෙලා නැත්නම් ඔයාට පුළුවන් ඉංග්‍රීසි සින්දු අහන්න. ඉතින් ඉංග්‍රීසි සින්දු අහනවා කියලා කියන්නේ ඔයාගේ ඉංග්‍රීසි වෙනම ලෙවල් එකට අරගෙන යනවා. ඉතින් සාමාන්‍යයෙන් උපරිම සින්දුවක් විනාඩි 3යිනේ. මේක අහන්න. ඉතින් ඔයාට සින්දුව නැවත නැවත අහන්න පුළුවන් නම් ඊට පස්සේ අර මම කලින් කිව්වා වගේ ඔයාට මේ සවන් දීම තුලින් ඔයාට පුළුවන් මේ ඉංග්‍රීසි වචන එකින් එක ටික ටික තේරුම්. ඊට පස්සේ ඔයා කරන්න ඕන ඉන්ටර්නෙට් එකට ගිහිල්ලා මේකේ පද මාලාව අරගන්න. ලිරික්ස් ටික අරගන්න. ඉතින් ඒ ටික ගත්තට පස්සේ ඔයාට පුළුවන් සින්දුව ප්ලේ වෙන්න දාලා මේක දිහා බලන්න. ඊට පස්සේ සින්දුවත් එක්ක ඔයා මේ අත තිය බලන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් ඩික්ෂනරි එකක් වගේ ඕනම් පාවිච්චි කරලා මේකේ දන්නේ නැති වචන හොයාගන්න. ඊට පස්සේ සින්දුවේ තේරුම දැනගන්න පුළුවන්. මට මතකයි මම ඉස්සර ඉංග්‍රීසි සින්දු වලට මාර ආසයි. ඉතින් මේවා තේරුම් දන්නේ නැහැ. තේරුම් මට හිතා ගන්න තමයි මාත් ඒ උනාට එකම සින්දුව නැවත නැවත අහනවා. එකපාර මතකයි මම ටීචර් කෙනෙකුට සින්දුවක් දුන්නා මේ මට මේක පරිවර්තනය කරලා දෙන්න කියලා. ඉතින් අන්න ඒ වගේ සින්දු අහන්න. නැවත නැවත අහන්න, ලිරික්ස් බලන්න, එහෙම බලලා සින්දුවට ඊට පස්සේ මතකයට යනවා නටනට කියන්න පුළුවන්. එතකොට ඉංග්‍රීසි සින්දු එහෙම කියන්න පුරුදු වෙලා විනෝදෙන් ඉංග්‍රීසි ඉගෙන ගන්න පුළුවන්. තව දෙයක්. ඉතින් මම දන්නවා ඔයා සෝෂල් මීඩියා පාවිච්චි කරන මේ YouTube එකේ ඉන්නවා, Facebook යනවා, WhatsApp පාවිච්චි කරනවා. ඉතින් මේවයි ඔයාට පුළුවන් තව කෙනෙක් එක්ක කතා කරන්න, මැසේජ් යවන්න. ඉතින් ඔයාට පුළුවන් පිටරට කට්ටියත් එක්ක මැසේජ් යවන්න. එහෙම නැත්නම් ඔයාගේ ඉංග්‍රීසි දන්න යාළුවෙක් ඉන්නවනේ. එයාට කියන්න මට ඉංග්‍රීසියෙන් කතා කරන්න, මට සිංහලෙන් කතා කරන්න එපා. මට ඉංග්‍රීසියෙන් මැසේජ් කරන්න. එහෙම කියලා ඔයාලා දෙන්න කතා කරගෙන ඔයාලා ඉංග්‍රීසියෙන් අදහස් උමාරු කරගන්න. දන්න කැඩිච්ච හරි වෙන්න ඕනේ. මොකක් හරි වචන හරියට ඕනෙත් නැහැ. කොහොම හරි පුළුවන් විදිහට ඉංග්‍රීසි මැසේජ් කරලා ඉංග්‍රීසි කතා කරන්න හුරු වෙන්න. ඉංග්‍රීසි ටයිප් කරන්න පුළුවන්. අන්න එහෙම කරොත් එහෙම ඔයාට ඉංග්‍රීසි ගන්න පුළුවන්. එහෙම නැත්නම් Facebook එකේ එහෙම පිටරට කට්ටියත් එක්ක ෆ්‍රෙන්ඩ්ස් වෙන්න. ඉතින් එහෙම කරාට පස්සේ ඔයාට පිටරට කට්ටියත් එක්ක මැසේජ් කරලා ඒ කට්ටියගේ විස්තර අහන්න, how are you, what is your country මනම් එහෙම අහලා ඔයාට ඉංග්‍රීසි ටික ටික දියුණු කරගන්න. ඒකත් හොඳ වැඩක්. ඉතින් ඔයාට එක්ස්ට්‍රා මයිල් එක යන්න ඕන නම් ඔයාට පුළුවන් පිටට සාමාන්‍යයෙන් සමහර ඇප් තියෙනවා, සමහර වෙබ්සයිට් තියෙනවා අපිට පුළුවන් පිටට කට්ටියත් එක්ක chat කරන්න. ඉතින් ඒගොල්ලන්ගේ විස්තර අහන්න පුළුවන්. ඕනනම් වීඩියෝ කෝල් එකක් එහෙම නැත්නම් ඔඩියෝ කෝල් එකක් වුණත් අරගෙන ඒ කට්ටියත් එක්ක කතා ගන්න පුළුවන්. ඉතින් ඒ කට්ටියත් එක්ක කතා ගන්න ඔය උත්සාහ කරනවා දවසකට එක්කෙනෙක් එක්ක විනාඩි 2ක් මොකක් හරි හැලක් අහගන්න පුළුවන් නම් අහලා ඒ කියන දේ තේරුම් ගන්න. ඔයාට වචන දෙක තුනක් ආපහු කියන්න. අන්න එහෙම බය නැතුව එක පටන් ගන්න පුළුවන් නම් ඔයාට ඉංග්‍රීසි ඉගෙන ගන්න එක අමාරු වෙන්නේ නැහැ. ඉතින් ඒ වගේම ඔයාගේ ෆෝන් එකට අනිවාර්යෙන් ඩික්ෂනරි දෙකක් දාගන්න. එකක් තමයි ඉංග්‍රීසි සිංහල ඩික්ෂනරිය. අර අයන්න වගේ ඒ වගේ එකක් දාගන්න. ඒ වගේම English to English ඩික්ෂනරි එකක් දාගන්න. මොකද මේකෙන් ඉංග්‍රීසි වචනයක් ඔය ඇහුවාම ඒකේ පිටුව ලැබෙන්නේ ඉංග්‍රීසි වලින්ම තමයි. ඉතින් මොකක් හරි Google ගහුවාම මේක මොකද්ද? Go කියන්නේ verb එක. ඒ කියන්නේ මේක ක්‍රියාපදයක්. මේක නාමපදයකුත් වෙනවද? නැහැ. මේකේ present continuous verb form එක මොකද්ද? past participle verb form එක. අන්න ඒ වගේ ගොඩක් තෝතුරු ඔයාට ඉංග්‍රීසියෙන්ම මේ English to English ඩික්ෂනරියෙන් දැනගන්න පුළුවන්. ඉතින් පටන් ගන්නකොට ටිකක් අමාරුයි. ඒකට මේ ක්‍රම පාවිච්චි කරලා ඔයාට මේ go කියන වචනයට සමාන තව වචන තියෙනවා. ඒ වගේ දේවල් හොයාගන්න පුළුවන්. ඊට පස්සේ මේ වචනේ කොහෙන්ද ඔරිජිනේට් උනේ? මේ කොහෙන්ද එකතු උනේ? මොන රටින්ද මේක එකතු උනේ? ඊට පස්සේ මේ go කියන වචනයට අදාළ examples, තව sentences කීපයක්, තව වාක්‍ය කීපයක්. අන්න ඒ වගේ මේ English to English ඩික්ෂනරියෙන් ඔයාට ඒ දේවල් ඉගෙන ගන්න පුළුවන්. ඒ වගේම English to Sinhala ඩික්ෂනරියෙන් ඔයාට මේ go කියන වචනේ තේරුම සරල තේරුම හොයාගන්න පුළුවන්. ඒ වගේ අන්නේ ඒ ඩික්ෂනරි දෙක දාගන්න. තව වැඩක් තමයි ඔය හැමදාම එක දවසකට එක වචනයක් පාඩම් කරගන්න. ඉතින් ඩික්ෂනරි මොකක් හරි වචනයක් තෝරගන්න. ඒක පාඩම් කරන්න. එතකොට අවුරුද්දට ගියද 365යි. අවුරුදු 10යි 3650යි. ඉතින් ඔයා වචන 3650ක් දන්නවා කියලා කියන්නේ ඉංග්‍රීසි භාෂාවේ ගොඩක් වැදගත් වචන ටිකක් දන්න. ඉතින් අන්න ඒක කරන්න පුළුවන් නම් ඔයාට ඉංග්‍රීසි අමාරු නෑ. ඔයාට ඕනම දෙයක් කවුරු මොනවා කිව්වත් තේරුම් ගන්න ආපහු කතා කරගන්න හැකියාව වර්ධනය කරගන්න පුළුවන්. ඉතින් මේක මොකද දැන්ටම පාවිච්චි කරනවද? පහලෙන් කියන්න මේකම පාවිච්චි කරලා මම ඔයාලට ප්‍රාර්ථනා කරනවා ඔයාගේ ඉංග්‍රීසි දැනුම ඊළඟ ලෙවල් එකට අරන් යන්න පුළුවන් වෙන්න කියලා. අපේ ඊළඟ වීඩියෝ එක හම්බෙමු. ඔයාලට සුබ දවසක්. Subscribe, share, comment. How can you learn English? You can learn English in fun way. English is not hard. You have to